යාළුවනේ මම අද ලෑස්ති වෙන්නේ ඔයාලට කඩදාසි මලක් නිවැරදිව හදාගන්නේ කොහොමද කියලා කියලා දෙන්න. මීට කලින් ඔයා කඩදාසි නිර්මාණ කරලා නැති කෙනෙක් වුණත් අද ඉස්සෙල්ලාම මේ වීඩියෝ එක බලලා කඩදාසි නිර්මාණයක් කරන්න යන කෙනෙක් වුණත් ඔයාලට පුළුවන් මේ කියන ක්‍රම පියවර කිහිපය අනුගමනය කරලා ඉතාලම ලස්සන කඩදාසි මලක් හදාගන්න. අපි බලමු ඒකට මොනවද ඕනේ කියලා. කතුරක් තියෙනවා. මෙතන තියෙන්නේ වෙළඳපොලේ අපිට සාමාන්‍ය ගන්න තියෙන A4 පටි. මේ මම ඒවා කපාගෙන තියෙන්නේ අවශ්‍ය ප්‍රමාණ වලට. වර්ණ තුනකින් තියෙනවා. ඔයගොල්ලන්ට කැමති වර්ණයක් පාවිච්චි කරන්න පුළුවන්. මේ ගම් අඩි රුලක් තියෙනවා. කප් කටුවක් තියෙනවා. මේ තියෙනවා පබළු වැලක්. පබළු වැලක් වෙනුවට පබළු නැත්තම් පබළු නැතුව ආදේශකයක් විදියට භාවිතා කරන්න දෙයක්ත් ඔයගොල්ලන්ට පෙන්නලා දෙන්නම්. ෆෑනක් තියෙනවා මේ මල හදාගන්න. හරිම ලේසි. අපි ඉස්සෙල්ලාම අපි කැමති පාටකට මම මේ කොළ පාට අරගෙන තියෙන්නේ. කොළ පාට මේ මලේ නටුව හරියට පාවිච්චි කරන්න. ඉතින් කවකට අරගෙන Tamanට කැමති ප්‍රමාණයට දුර මැන ගන්න ඕන. අපි අඳින මලේ විශ්කම්භය කොහොමද කියලා තමයි මේකෙන් තීරණය කරන්නේ. මම ගණන් සෙන්ටිමීටර් 3ක් මේක මේ මල මම හදන මල නම් පොඩි වෙන තරමට තමයි ලස්සන. කියන්නේ මල ප්‍රමාණයෙන් කුඩා වෙන තරමට. මේ තියෙන්නේ අපි කැමති විශ්කම්භ වලින් කපාගත්ත රවුම්. මේ මම නම් එකම ප්‍රමාණයක තමයි රවුම් කපාගෙන තියෙන්නේ. මේවා මේ විදිහට දෙකට නමන්න ඕනේ. නැවතත් දෙකට නමනවා. ආය පාරක් දෙකට නමනවා. මේ විදිහට මේ තුනම නමා ගන්න ඕනේ. ඊට පස්සේ අපි පෑන් අරගෙන මේ විදිහට පොඩි මාක් එකක් දා ගන්නවා. ඒ මාක් එක දාගන්නේ අපි ඒ ස්ථානය වෙනකම් කපන්න ඕනි කියන නිසා. මේ විදිහට පෙත්ත දෙකට කපනවා. මේ දෙකට කපපු පෙත්ත ආය පාරක් දෙකට කපනවා. මේ විදිහට සම්පූර්ණ කොටස් 4කට කැපෙනවා. කපා ගන්නවා. විදිහට කපා ගන්න. ඊට පස්සේ අපි මේවා එකින් එක දිගාර ගන්න ඕන. මේ දිගාර ගනිද්දී කැපුණු නැති කොටස් නැවතත් මේක කපා ගන්න ඕන. මේ හැම මලකම එක රේඛාවක් මැද වෙනකම්. ඒ කියන්නේ අපි
රවුමේ හරි මැද මේ නැමිලා තියෙන කොටස වෙනකම්ම කපා ගන්න ඕනේ. එකම රේඛාවක් දිගේ විතරක්. ඉතින් කපා ගන්නවා. ඊට පස්සේ අපි පෑන් අරගෙන මේ මල මේ විදිහට පිටතට නමා ගන්න. ඊට පස්සේ මල හදා ගන්න ඕනේ ලෑස්ති වෙන්නේ. A4 පටියක් අරගෙන මේක දෙකට නමන්න ඕන. මේක මේ විදිහට දෙකට නමලා නැවතත් ඒක දෙකට නමනවා. සහ ආයෙත් පාරක් අපි මේක කරන්න අපිට මේ වෙලාව ඉක්මවන නිසා මේ විදිහට අපි හදාගත්ත මේ A4 පටි කෑල්ල මෙතනින් වෙන් වෙන්නේ නැති වෙන්න. අපි කෑල්ල කපපුවාම ගැලවිලා අයින් වෙන්නේ නැති වෙන්න මේකේ හිටලා තියෙන තමයි කපා ගන්න ඕනේ. මේ මලේ රේණු විදිහට පාවිච්චි කරන කොටස. මේ විදිහට කපාගෙන ටික අර ගන්නවා. ඊට පස්සේ මේ වගේ කොනක ඉඳන් මේක රෝල් කරගන්නවා. අපිට මලේ මැද කොටසට අවශ්‍ය වෙන විදිහට මේ රෝල් හදා ගන්නවා. වැඩි ප්‍රමාණයක් අපල අයින් කරගන්න පුළුවන්. ගම් කාලා අලවගෙන මේ මලේ රේණු පිපිලා වගේ තියෙන්න ඕන නිසා අපි රේණු ටික ඈඩ් කරගන්නවා. මේ විදිහට ඊට පස්සේ අපි පිටපස්ස කොටස ගම් ගාලා සකස් කරගන්න. මේ විදිහට හදා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට
නටුව හදාගත්තට පස්සේ අපි මේ අග්‍ර කපලා ඉදිරියට හදා ගන්න ඕන. පස්සේ මේකට මේ විදිහට ගම් ගාලා ඉතින් මේ ආකාරයට තනි මලක් හෝ මල් කීපයක් ආකාරයෙන් වුණත් එක වර්ණයකින් හරි එමත් නැත්නම් වර්ණ කීපයක් හරි යොදාගෙන මේ වගේ මල් ඔයගලන්ට ගෙදරදී හදාගන්න පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා.